Sporting Star, BetSS.com. IPL Big Bonanza 2026 සඳහා ඔබ සියලු දෙනාම අපි ඉතාමත්ම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. රුපියල් ලක්ෂ 25කට වඩා වැඩි තෑගි තමයි අද දවසේදී අපි ඕගොල්ලන්ට ලබා දෙන්නේ. පළවෙනි ජයග්‍රාහකයා තමයි අපි තෝරන්නේ. මේක තමයි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක. අපි ඒකෙන් තමයි පටන් ගන්නෙ. මාලබේ ස්පෝටිං ස්ටාර් අවුට්ලට් එකෙන් තමයි බිහි වෙන්නේ. දෙවන ත්‍යාගය ජයග්‍රහණය කරන්නේ කවුද කියලා කළුබෝවිලින් තමයි ජයග්‍රාහකයා බිහි වෙන්නේ. බලමු මේ ජයග්‍රාහකයා ටොමහොක් මවුන්ටන් බයිසිකල් එකක් තමයි ඔන්න ඔබට හම්බෙන්නේ. මතක් කරනවා තෑගි 14ක් තියෙනවා. රත්ගම ස්පෝටිං ස්ටාර් එකෙන් ජයග්‍රාහකින් බිහි කරන්නේ ස්පෝටිං ස්ටාර් සහ betss.com වෙතින් පමණයි. ඔබ ආදරය කරනවා නම් ෆුට්බෝල් වලට ඔන්න ඔබට අවස්ථාව තියෙනවා FIFA World Cup එකත් එක්ක ඔන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්න, අපිත් එක්ක මුහු වෙන්න ඔබට අවස්ථාව තියෙනවා. ඉතින් හැමදාම කියනවා වගේ ස්පෝටිං ස්ටාර් කියලා කියන්නේ මේ රටේ දිදුලන බැබලෙන සන්නාමයක්. ඉතින් FIFA තරඟාවලියත් එක්ක අපිත් එක්ක එකතු වෙන්න ඔබට අවස්ථාව තියෙනවා. එහෙනම් සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරන අය වගේම සුබ පතනවා සියලුම ජයග්‍රාහකයන්ට සුබ රාත්‍රියක්..